මේ දුෂ්ට ආණ්ඩුව එළවමු ජනවාරි 30 පස්වරු 1:30 ට කොළඹදී වෙනසක් හදන වසරක් සමගි ජන බලවේගය බැසිල් ගැන නොදත් පොහොට්ටු නළුවා ගිලි යන නැවකින් තව නැවකට පනින ආකාරයට තමයි ලංකාවේ කපටි දේශපාලකයෝ හැමදාම තවත් පක්ෂවලට පනින්නේ සමහරු මෙතෙක් හිටපු පක්ෂයට හොඳටම දෙහි කපලා අයින් වෙනවා සමහරු හේතු නොකිය අස් වෙලා යනවා ළඟදී චමින්ද විජේසිරි මන්ත්‍රීතුමා අස් උනේ මන්ත්‍රී ධූරයේ ඉන්න ලැජ්ජයි කියලයි දැන් ගයන් වික්‍රමතිලක කියන නළුවා පොහොට්ටුවෙන් අස් වෙලා තියෙන්නේ හොඳටම අඬලා අඬමින් YouTube නාලිකාවකට ඔහු කියලා තියෙන්නේ ගෝඨාභයට කඩේ ගිහින් වැරදුනා මොළහතා අපිව කෑවා කියලා මොළහතා ගෝඨාභයේ කසකරුවෙක් වෙන එක ගයන් අපේක්ෂා නොකළ දෙයක්ලු බැසිල් වගේ මහින්ද අයියාගේ ආණ්ඩුවෙත් ආර්ථික සංවර්ධන ඇමතිවැනි ඉහළම තනතුරක් දරපු පුද්ගලයෙක් ගෝඨා අයියාගේ ආණ්ඩුවේ සංස්කෘතික ඇමති වෙන්න ඕනෑ කියලාද ගයන් කියන්නේ බැසිල් ඒකේ මුදල් ඇමති වෙච්ච එක හරියටම හරි ගෝඨාට ලොකුවට දේශපාලනය තේරෙන කෙනෙක් නෙවෙයි බැසිල් අධ්‍යක්ීම් තියෙන ඇමතිවරයෙක් ඔහුව මුදල් ඇමති කරන එක ගෝඨාගේ පැත්තෙන් හරි තීරණයක් දැන් ගයන් අඬ අඬා කියන්නේ ඒ වගේ අප්සෙට් වැඩ ආයේ කරන්නේ නැහැ රාජපක්ෂලාට කඩේ යන්නේ නැහැ කියලයි ඊට පස්සේ කියනවා මාලිමාවට මෙතෙන් සිට කඩේ යනවයි කියලා මේ වගේ අය ලෝකයේ දියුණුම පක්ෂයට බැඳුනත් දේශපාලනය කරන එකක් නැහැ ඒකට කඩේ යයි ඔය වගේ තවත් කීප දෙනෙක් ඉන්නවා ඔවුන් හිතන්නේම කිසිම විවේචනයක් නැතුව රෙදි කඩාගෙන පක්ෂයකට වැඩ කරන එක දේශපාලනය කිරීම කියලයි පොහොට්ටුවේ වගේ පක්ෂවලින් අනුගාමිකයන්ට උගන්වලා තියෙන්නේ අපේ පස්සෙන් ඇස් වහගෙන වරෙල්ලා කියලයි. ඉතින් අනුගාමිකයෝ ඒ විදියට ගිහින් වලේ වැටෙනවා. මාලිමා වගේ පක්ෂත් විවේචනය ඉවසන්නේ නැහැ. එතකොට ගයන්ලා වගේ අය ගෝඨා පස්සේ ගිය විදියටමයි අනුර පස්සෙත් යන්නේ. ඔය වැඩෙන් මෙලෝ සුගතියක් වෙන්නේ නැහැ. සෑම දේශපාලන පක්ෂයක් නායකයෙක් දිහාම විවේචනාත්මකව දෘෂ්ටියකින් බලන්න ඕනේ. ඒක නායකයනුත් පිළිගන්න දේශපාලන සංස්කෘතියක් ලංකාවට ඕනේ. ඊළඟ ප්‍රශ්නය තමයි මිනිස්සු අවංකව පක්ෂමාරු නොකරන එක. පුද්ගලයෝ පක්ෂමාරු කරන්නේ ඉන්න එක පරදිනකොට. පය ගහලා ඉන්න අත බිඳෙන්න වගේ යනකොට වෙනත් එකකට පයින්නවා. ආයෙත් කාලයකදී ගිලිච්ච නැව් ගොඩ එන දවසට ඒකට පයින්නවා. පක්ෂමාරුවේ පදනම පැවැත්ම. තම තමන්ගේ පැවැත්ම වෙනුවෙන් කරන දෙයක් බවට ඒකපත් වෙලා පක්ෂනායකයෝ එන ඕනෑම කුණු ගොඩක් බදාගන්නේ නැතුව මේ ගැන බුද්ධිමත්ව සිතා බලනවා නම් හොඳයි සටහන විමලනාත් විරරත්න